වනාලි පෙරහැරයකින් කුඩා වෙ ප්‍රදේශයේ නිවසක් විනාශයි. වනාලි නිසා ප්‍රදේශයේ ජනතාව පීඩාවට. වැල්ලවාය ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂයට අයත් කුඩා වෙ ප්‍රදේශයට කඩා වැදුණු වනාලි රංජුවක් විසින් සිදු කළ පහර දීමකින් නිවසකට දැඩි අලාභානි සිදු වී තිබේ. වනාලි පහර දීම නිසා නිවසේ බිත්ති වහල සහ නිවස තුළ තිබූ භාණ්ඩ රැස්ක්ද විනාශ වී ඇති අතර වනාලි පෙරහැර එල්ලවන විට නිවසේ කාන්තාවක් පමණක් සිට ඇත. ඇය අසල නිවසකට දිව ගොස් දිවි බේරා ගැනීමට සමත් වී ඇති අතර මෙම ප්‍රදේශයේ වසර ගණනාවක සිට මෙම වනාලි තර්ජනය පවතින බව ප්‍රදේශයේ ජනතාව පවසති. සවස් කාලයේ වන විට වනාලි ගම්මානයට කඩාවැ දින අතර එම වනාලේ උදෑසන වන විටත් ගම්මානයේ රැඳී සිට ප්‍රදේශයේ වගා කර ඇති බව භෝග සහ දේපල විනාශ කරන බව ජනතාවට සඳහන් කරයි. වසර ගණනාවක සිට තමන් මුහුණ දෙන මෙම වනාලි ගැටලුවට කඩිනමින් විසඳුමක් ලබා දෙන ලෙස ප්‍රදේශයේ ජනතාව බලධාරීන්ගෙන් ඉල්ලීම් කර සිටි. බඩමැදින් කලිසම ඇඳගෙන එන්නේ මහලුකුටම කොහෙද යන්නේ මේ වනජීවීක? මිනිසුන්ට හානි කරන කිසිම නැහැ. පිනට පඩි අරගෙන ඈ පිනට කකා බිබි ඈ සේවයක් කරපල් ලොකු මිනිස්සු වේ ඔය. ඈ අලිවැඩි දෙනවා කියලා දෙනවා. ගාමසේවක මිනිස් ළඟට ගියාම අලිවැඩි නැහැ. ඈ දැන් ගාමසේවක මිනිස් දැනුවත් කරයි ගෝ. ගාමසේවක මිනිස් දැනුවත් කරාට දැන් තවත් 3 4ක් වෙනවා එක නිලධාරියෙක් අත් නැහැ. ඈ එතකොට මේ මිනිස්සු තෙමි තෙමි ඉන්න ඕනේ මෙතන. ඈ දැන් ටකරන් කොළ ටික හදුවත් එහෙම වනජීවීන් ඇවිල්ලා අහනවා. කොහ මොකෝ හදලානේ? ඔක්කොම හදලා කරලා තියෙන්නේ මේ දැන් හොඳට ඉන්නවනේ. එතකොට අලි නැහැ කොහොමද? අලි එන වෙලාවට උන් එන්න ඕන. ඈ අලි වෙඩි දෙකක් දෙනවා. අලි වෙඩි දෙකෙන් අලි එලවන්න නැහැයි. අලි වෙඩි දෙකෙන් එලවන්න පුළුවන් ද අලි? ඈ ඈ අලි වෙඩියක් අලි වෙඩිල්ලක් ගැහුවම ගමන් අලි වෙඩි දෙක ගැහුවත් උන්නම තින්න. එතකොට වනජීවයකට කිව්වම වනජීවයෙන් කියනවා ෆැමිලි කරාද කියලා අහනවා. ඈ පොතේ ලියලා තියෙද්දි දවස් 4ක් ගිහිලා තියෙද්දි ඈ පොත බලන්න ෆැමිලි කරාද කියලා තමයි අහන්නේ. ඔවුන්ට දෙන අපේ සල්ලි පින් සල්ලි පින් සල්ලි තමයි ඔවුන්ට දෙන්නේ. තේරෙනවද? අපේ පඩිය රුපියල් රුපියල් හරි බද්ද ගහලා ඔවුන්ට පඩි ගෙවන්නේ රජයේ රැකියා කරනවා කියලා. ඈ අපිට මොකද්ද තියෙන්නේ? අපි 1800ක් හොයාගෙන පුලිය කරලා අලින්ට කඩවල වලට මේ රජින්න වලට ඒ තුට්ටු දෙකක් දීලා අලි එනකොට ඒවත් දෙලවලා ඈ ගෑනු දරුවන්ට කන්නක් දීලා ඈ අපි ජීවත් වෙන්න ඕන. උන් කකුලක් උඩ කකුලක් දාගෙන පොත බල බල අලි ආවද කියලා අහන. අලි ආව නම් විතරයි උන් එන්නේ. ඈ මහජරා හැත්තක් වුන් මනුස්සයන්ට දුක් දෙන්නේ උන්මයි රජයමයි දුක් දෙන්නේ. තේරෙනයි? අලින්ට දුකක් නැහැ. උන්ට කන්න බොන්න ටික තියෙන ඔය කකාගේ හැටි. මොකද උන්ගේ ඇස් සඳයි. මාධ්‍ය විතර ඇස්සරලා තියෙන්නේ. මාධ්‍යට ඇස්සරුණත් ඒ මිනිස්සුන්ට මඩ ගහන්න උන් සදී පැහැදී ඉන්නවා. හැබැයි මහත්තයෝ එන්න නම් එපා කියන්න ලොකු ලොකු අංශය අතුවලට. හැබැයි පොලු පාරවල් තමයි කන්න වෙන්නේ. ඔව් ඔව් ගමේ මිනිස්සු විවුරු වැටිලා ඉන්නේ. අලි ඊට වැඩිය විවුරු වැටිලා ඉන්නේ. අපි ඊට වැඩිය විවුරු වැටිලා ඉන්නේ. එන්න නම් එපා කියන්න. දේ පුදන එක පුදනවා. ඉතින් ආයි නැට්ටි කැඩෙන්න. මේ අපේ වදන් පොල්ගස් හතරක් විතර එකම දවසේ කල්ලා තිබ්බා. අලි දෙන්නේ එක පාට ආවේ. එලෝ ගන්නත් බැරි වුණා. ඊට වඩා අපේ මහත්තය ගෙදර ඇත්තේ නැහැ. මං විතරයි ඉන්නේ. එලෝ ගන්න බැරි වුණා. ඉතින් අහල පහල ඉන්නයි තමයි ඒ තෙලවල උත්සාහ කළේ. ඒ තෙලව ගන්න බැනවා. මං ඉල්ලන්නේ මේ අලි කඩදරේට අපිට පියවරක් දෙන්න කියලා. චන්දයන් නම් ඉල්ලගෙන එනවා. හැබැයි චන්ද නම් ඉල්ලගෙන එන්නත් එපා මේ පාඩන. අපි කියන්නේ ඒක තමයි සර්. මේ මේ මේකට හරිය විසඳුමක් දෙන්න ඕන. බලධාරි බලන්නේ කිසිම දෙයක්. බලධාරි ඉන්නෝ නමට මෙලෝ දෙයක් කරන්න ඇති කට්ටිය තමයි ඉන්නේ. මමර නමේට විතර මේ දූලයි දිහට ගිහින් ඇවිල්ලා කාලා බීලා නිදාගන්න හැදුවා. නිදාගෙන නිින්දත් මට නිින්දක් ගියා. ඊට පස්සේ මට සද්දය හෙලිවෙලා මේ පැත්තෙන් බලනකොට ටකරන් ටික ගලවනවා. ඒ ගමන මම දැක්කාලියාගේ හොල්ලි. ඒ ගමන මම මෙතනින් දොර අරගෙන දූලයි දිහාට කෑගාගෙන දිව්වා. ඊට පස්සේ මේ පැත්තෙන් හාල් ටිකක් කාලා ඉස්සරහා පැත්තෙන් ඇවිල්ලා අර පැත්තේ ටකරන් ටික කනකොට ළමයි එක්කගෙන ඇවිල්ලා කෑගාද්දි අපේ මොන පුරා ගැඟටත් තන පැන්නා. ඊට පස්සේ මේ කවුරුත් එක්ක එකතු වෙලා රතඤ්ඤත් පත්තු කර දාලා අලි වැඩලකොත් දාලා ජන්තන් අලි එලවගත්තා. මරන්න ළමයි මරන්න බයෙම තමයි හිටියේ. ඔය කෑ ගහනකොට හැමදාම ළමයි එනෝ. පොල් ගහක් හිටව ගත්තා කවදාකවත් නැහැ. මඤ්ඤම් කාලයක් කන්න නැහැ. හිටවන භෝග කරන අලි තමයි කන්නේ අපිට. මගේ ගේ මේ පස්සෙනි මතව මේ කැඩුවේ. අනේ මහත්තයෝ ඉතින් මම හැම වෙලාවෙම ඉතින් කියනෝ කිව්වට ඉතින් මම දන්නේ නැහැ. නිලධාරියෙක් හරියට බලන්නේ නැහැ අපිට. අපේ අහිංසකකම තමයි ඉතින් කියන්න තියෙන්නේ. වෙන කියන්න දෙයක් නැහැ දෙයියනේ.
तत्व मेकाई मे तत्व मगहरवाग यम पीलियम करना रजेदारीबतुमलाबतुमल मार्गे गोल्लू हर मे दे करना लुकु दया मुकद मे मनुष्य मे वतु बला मे वतु किसी मे मेतन तीन हम किरिया कड़ती मंजुक बंदी बला निकीन ने मे गे अतल दिपिचा मास अतर मे मे गे अतल दिपिचे मुनाद हाल टीक इक आट कऊपिटिक मुंग एटटिक राटकाजुटिक विनाश कर दी मे मनुष्य तनियम वेरदी लाव मे आट दुआ गंड बेरना मे गे अतल मरल एमुना कऊद एमुना कौरुत्ना यहाँ मेतन एहिंगेनकोट पोलिस मुकद गहाई गील भाई එහෙම හරියන්නේ නැහැ මේ මිනිස්සු ඇවිල්ලා ඊට ඉස්සෙල්ලා බලන්න ඕන මොන නිලධාරියෙක් වුණාද ඔබතුමාලාට කිව්ව ගමන් ඔබතුමාලා ආවා ඒ විදිහට අනිත් නිලධාරියෙක් ඒ ටික කරනව නම් මේවයි කරදරයක් ඇති වෙන්නේ නැහැ මේ ගම් වලට ඊට පස්සේ ඉන්නේ මේ ගමේ මිනිස්සු වැරදි අලියෙක් වටුනා මෙලාට හිරේ බලන්න ඕන නිලධාරිය බලන්න ඕන මේ මිනිස්සයා මැරිලාද මේ මිනිස්සු කියන්නේ බොරුවක්ද මාසේ මාසේ කාලි වෙඩි එකක් දෙනවා ඒකත් නැහැ දැන් ඔය අලිය අලි අඩිය එහෙම පෙන්වන්න තිබුණා දැන් වැස්සක් වැස්ස ඒ ඔක්කොම මැකිලා ගිහිල්ලා ඈ हदरा देना सर हदरा देना